good morning යාළුවෝ හැමෝටම. ඊරත් පහලා දෙන්නේ. ඉතින් මේක ගත්ත එක පොඩ්ඩක් වෙලා ගියේ. අපේ කට්ටිය දැන් ෆොටෝස් ටිකක් ගන්න ගමන් ඉන්නේ. ඒත් එක්කම යාළුවෝ ටිකක් හම්බ වුණා. යාළුවෝ අතර පස් දෙනෙක් හිටියා ඊයේ රාජිත් එක්ක. අපි දැන් තව ටිකකින් බීච් එකේ නාලා අපි එනං තව ටිකක් වෙලා මෙතන ඉඳලා පිටත් වෙමු. මොන වගේ දෙයක්ද කියලා බලන්න. උදේ කෑම එක හදන්නත් ඕන, තේ එක හදන්නත් ඕන. පොඩ්ඩක් කට්ටිය නින්ද ගියා ඊ මහන්සි ගින්දා. ඕම තමයි විස්තර. අටට විතර තේකක් අදාගෙන බොන ගමන් කට්ටියත් එක්ක මේ සුරාජ් තමයි හැමෝටම හැදුවේ. ඔව් සුරාජ් ඉන්නකන් හොඳයි. බිස්කට් එක ගමුනේ දෙන්න. නූල්ස් එක රහ බලන ගමන් ඉන්නේ අපේ සුරාජුයි මල්ලි හදපු එක. පසුන් නාන ගම. දැයිනේ. කන්න බැරි සීන් එකක් තියෙනවා. මොකද සෝස් එක හැලුවනේ. කන්න පුළුවන්. නෑ කනවා බා. අද මොකද දැන් කනවා. ඔව්. ඒ ලොකු දෙයක් බම්ම කාපා. ලොකු දෙයක් බම්ම කාපා. පිටිගල ඉදාස් කන්න පුළුවන්. ඉදාස් කන්න පුළුවන්. පිටිගල කියන්නේ බා. मैं अभी आया बोल रहा है यहाँ किधर मैं एक विद्या तांगनो है काली वाला नाम कता नाली वाला हम मैं गए थे नाला काम तभी मी के नाम ना ये बड़ा ना बना ये ना एम्बारिंग क्यों हाँ एक ना बाइंड क्यों ते में इतना तेरा हमारा इतने दहाई रात चलना आता हमारा साहब हमारे को हो गया नहीं मिला පහටක් කලින් නැගිටලා
අපි ආයේ ගෙදර යන ගමන් ආව කිරි එකක් බීලා යන කට්ටිය. මෙතන කිරි එක මරුනේ. කිරි ගන්නේ. මෙතන තියෙනවා මෝරු තියෙනවා, එළ කිරි තියෙනවා, මුදොඩු කිරි තියෙනවා, කිරි කට්ටි තියෙනවා, සෑන්ඩ්විච් තියෙනවා. මේක ගන්න පුළුවන්. වෙනනින් එළ කිරි එකක් බොමු. බයි සමහර වෙලාවට දැක්කේ බා. අපිට යන අතරමඟ යාළුවෝ දෙන්නෙක් හම්බ වුණා. ආදරෙන් වෙලිලාද මන් දැන් ඉන්නේ. දැන් ආදරෙන් ඉන්න වුණා. ආදරෙන්නේ. ඉන්න ගෝල්ට ඒ කට්ටිය වෙන්නේ. ලාහුගල රක්ෂිතය ආසන්නව තමයි මේ කට්ටිය ඉන්නේ. යම ඕක කැලේ මැදින් එයිද දන්නේ නැහැ. මේ විතර අම්මට සිරි අඩෝ ඔයාලට පේනවා ඇති මෙහෙ આવොත් එහෙම පාර පුරා සමනල්ලු ඉන්නවා. එන අතරමඟ අපේ යාළුවා සුරාජ්ගේ මේ මාම කෙනෙක් ඉන්නවා උලන් නුගේ පැත්තේ. ඒ කියන්නේ ලාහුගලට පස්සේ හම්බ වෙන ගම. ඉතින් අපි එහෙටත් ආවා. අපි මේ කාලා මෙහි වැවුත් තියෙනවා කියලා. ඒ නාන්න තමයි හිතන් ඉන්නේ. Aduh, alien bang. Alien lagi ini kandung ini bang. Alien lagi boleh? Alia hawasa paham pasti ada patang kan itu. අඩෝ සුපිරියකෝ ඔය නම් හොඳයි යෝගි මේක කිමුර නැතුව ඒකනේ මේ අපි නාන්න ඇවිල්ලා ඉන්නේ හැබැයි පොඩ්ඩක් වතුර මදි යනවා ඉස්සරහට කොහොමද පරිසරය කියලා බලන්න. සුපිරි පරිසරයක් තියෙනවා. පොඩි යාළුවා. අපේ සුරාජ්ගේ මල්ලි කෙනෙක්. මේ මුණ පෙන්නන. හායි කියන්නේ. හායි කියන්නේ. හායි කියන්නේ. අද්දම් බොක්ක හායි කියන්නකෝ. හායි හායි. බයි කියන්නේ. ආ බයි කියන්නේ. මේ ඔන්න හායි. අඩයි දන්න ඒකේ මම බයි. හායි කියන්නේ. Hi guys. Hi. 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 Hi bye. Very good dana dasana. Hey, kitna dana pota gali diya phone. Gal dena nahi. Ayya. Ha? Alien. Ye ඒක නම් වීඩියෝ ගත්තා නම් හොඳයි නේ. සීතලගේ. ස්කූල් එකක දිනවා වගේ. ඈ? පොඩි කූල් එකක් තියනවා වගේ.
යන්නේ දකින්න ෂුට් ඒක බෑස් අපේ මයි කනලා නාන්න ඕන බා පොඩි මේක පොතේ ගමු යා බේල්මට් එකේ වැඩිපුර වතුර වල්ලනවා බා අර චමීරකෙක් ගනි ඒක හොඳයි බා පොඩි එක මේ තමයි අපේ සුරාජ්ගේ මාමා ඔව් හොඳට රහපන් ඈ අද කියන්නේ මේ හිඳුන හින්දානේ මේ අට තියෙන වැඩි මේ ඔය ඇත්තටම හිඳිලා තියෙන අපි කට්ටිය නාලා යන ගමන් අපේ අලුත් රයිඩර් කෙනෙකුත් හම්බ වුණා සුරාජ්ගේ මාමගේ පුතා මේ ගමේ නම හුලංගුනේ අපි දැන් මේ කඳුරුවට ගිහිල්ලා ඊට පස්සේ අපේ කට්ටිය කියන්නේ නැහැවා මේ ගොඩක් වෙලා නැවතෙන්න බැරි වුණා මොකද අපි ආයේ යන්න ඕන කැම්පස් එකට ඉතින් අපි ඉක්මනට නාගෙන යන ගමන් ඔය ගොඩක් ඉඳලා තියෙන්නේ පොඩ්ඩක් කියන්න බෑ හොඳටම ඉඳලා මොකද අපි දැක්ක අර වැලි තට්ටු වලින් හොඳටම පේනවා ඒක ඉඳලා තියෙන්නේ කියලා ඒ තරමටම සාමාන්‍යයෙන් අඩි 10ක් 20කට වැඩිය ඒ ඔය වතුර පිරෙනවා ඒ වගේම එතන මේ අලිත් ඉන්නවා අලිගේ පොඩ්ඩක් සද්දක් දැනුණා අපි දැන් යන ගමන් ඊට පස්සේ බදුල්ලට යන්න ඕන ඒ හින්දා මෙතන කියන අපි vlog එක ඉවර කරනවා මගේ channel එක travelGura channel එක අනිවාර්යෙන්ම subscribe කරන්න වීඩියෝස් වලට like කරන්න share කරන්න අපේ හොඳ නරක දෙකම කමෙන්ට් කරන්න අපි ඒවා හදා ගන්න ඕන හොඳ දියුණු කර ගන්න ඕන ඔහොම තමයි අපි එනම් අපේ ඊළඟ vlog එකේ හම්බෙමු ජය වේවා